දැන් කට්ටිය දන්නවා අපි ඉන්නේ සීගිරිය අලියා රිසෝස් ඇන්ඩ් ස්පා. අපි පොඩි ආදරයක් දාන්න තමයි ආවේ අදනේ. ඒක දාන්න ගොඩක් කට්ටිය ඉන්නවා. අපි ගිහලා බලමු මොකද වෙන්නේ කියලා. දවස් වල ඉන්නවා මේ බලමු මොකද වෙන්නේ කියලා. අද දවස් 7:00 වගේ වෙනකන් අපි මෙහි ඉන්න බලාපොරොත්තු වෙන තමයි ආවිල්ලා ඉන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් සංචාරකයා YouTube channel එක ඒ වගේම Instagram, TikTok, Facebook හැම එකක්ම like කරලා share කරලා comment කරලා තියා ගන්න අපිත් එක්ක එකතු වෙන්න. වගේම හේෂන් මල් වගේ Instagram, TikTok, Facebook, YouTube ඔක්කොම subscribe කරලා like කරලා ඔක්කොම කරලා තියා ගන්න. මොකද අපි ඉස්සරහට තව තව අලුත් දේවල් ගොඩක් කරන්න බලාපොරොත්තු වෙන තමයි ඉන්නේ. අපි ගිහලා බලමු. හේෂන් ඔන්න ඔය විදිහට තමයි අපි අලියා රිසෝස් වලට ඇවිල්ලා පොඩ්ඩක් පොඩි ගේම්ස් ටිකක් කරා. ඔව් දැන් ඇත්තට මෙහෙම එකක් ගත්තා. මේ ගේම් එක ඇවිල්ලා ගේම් නෙවෙයි පොඩි වෙන විදියක්. ඔක්කොම ඉන්නවා දැන් මේ වෙන මේක ගන්න යන ලන්ච් එක වෙලා තියෙන්නේ අපි තියෙනවා. ඇත්තට මේ රිසෝට් එක පට ලස්සනක්. මේ මචං මම මේ ආවේ තුන්වෙනි පාර. රයිට්. ඉතින් හොඳයි වැඩි. මේ ලයිට් එකේ ඉන්නේ. මේ ඉන්නේ නේ. රයිට්. මේ ලයිට්. රයිට්. දැන් හවුස් ෆන්ක්ෂන්ස් ටික තමයි තියෙන්නේ. දැන් අපි වෙන්ට්‍රස් එක ගත්තා. හවුස් ෆන්ක්ෂන්ස් ටික තියෙන්නේ. මොකද කරන්නේ? මට මතක විදිහට අපි අවුරුදු දෙකකට විතර කලින් ආවේනේ. ඔව්. එතන පස්සේ අපි ආවේ නෑ. කොහොම හරි කමන්නේ වෙනම දැවුම් අත්දැකීමක් අරගන්න ගමන් අපි විවේකය ගත කරනවා මේ. සහ දැන් තමයි හොඳම වෙලාව මේ බඩකට පුරව ගන්න. දැන් උදේ ඉවෙන්ට් එකක් තිබ්බා. උදේ ඉවෙන්ට් එක තියලා අපි ආවා මේ වෙනම විදියකට මේ කට්ටියත් කතා කරලා අපි එක කතා කරගමු මොකද වෙන්නේ කියලා. ඔව් අනිවාර්යෙන් බඩගිනි. ආයි කතා වුණා රයිට්. ඕකේ. හරි එහෙනම් අපි කැම ගන්න.